ඔයාලා දන්නවද Thunderbolts ගෙන ආපු සුපර් එම්ලා පාටි බොක්ස් කලාව වෙනස් කරන්න පටන් ගත්ත තැන? මේ සුපර් එම්. ඒ තමයි ලොකු ලොකු බ්‍රෑන්ඩ්ස් වලට සෙකන්ඩ් වෙන්නේ නැති සුපර් එම් ට්‍රිපල් C. ඉතින් මෙච්චර ක්වොලිටි වෙන්න මේකේ ප්‍රධානම හේතුව තමයි මේකේ තියෙන ස්පීකර් දෙක. අයියේ පොඩ්ඩක් කියන්නකෝ ස්පීකර් දෙක ගැන. ඉතින් සුපර් එම් M666 එක ගැන ගොඩක් කට්ටිය දන්නේ නෑ. හේතුව මේක තමයි සුපර් එම් ලගේ මුලින්ම අපි ගෙන්නපු එක. කියන්නේ ගොඩ කට්ටියකට මේක ගන්න බැරි වුණා. ඇත්තටම කියනවා නම් සුපර් එම් බ්‍රෑන්ඩ් එක ප්‍රොමෝට් වුණේ සුපර් එම් බ්‍රෑන්ඩ් එක පටන් ගත්තේ එළිය දෙන්න මේකෙන් තමයි. ඉතින් පොඩි ක්වොන්ටිටි ප්‍රමාණයක් තමයි මුලින්ම අපි ගෙන්නුවේ. ඉතින් ගොඩක් කට්ටියකට ගන්න බැරි වුණා. මාරම ප්‍රීමියම් ලුක් එකක් තියෙන, හිතා ගන්න බෑ මේකේ තියෙන විදිය. සාමාන්‍ය ඒ අර හෙවි ඩියුටි ලුක් එකක් තියෙනවා හොඳ. ඉතින් මේක එනවා අඟල් 8 ස්පීකර්ස් දෙකක් එනවා. ඉතින් ලස්සන ලයිට් සිස්ටම් එකක් තියෙනවා. ඒක අපිට ඕන විදිහකට මාරු කරන්න පුළුවන්. ලයිට් සිස්ටම් ගොඩක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේකෙන් ඉතින් අර සාමාන්‍ය නෝමල් සවුන්ඩ් එකක් නෙමෙයි, අර ක්ලැරිටි පැත්ත ගොඩක් හොඳට තියෙනවා. සාමාන්‍ය සුපර් එම් ලගේ තියෙන එකම දේ තමයි ඒ කියන්නේ මියුසික් වල තියෙන ක්වොලිටිය ආයි ඒක ඉතින් කියන්න බෑ. ඒ කියන්නේ වෙන වෙනම මියුසික් ටික එනවා. මේකෙත් පොඩි වුණාට පොඩිමත් නෑ. අඟල් 8 ස්පීකර්ස් දෙකක් තියෙන්නේ. හොඳ ක්වොලිටියට ඇහෙනවා. විතරයි මේකේ මේ අපි උඩ පැනල් එක ගත්තොත් මේකත් නිකන් අර හොඳ නිකන් ප්‍රීමියම් ලුක් එකට තියෙනවා. ඔව් මල්ලි, මේකේ එතකොට වොලියම් එක මෙතන තියෙනවා. ඊට පස්සේ මයික් එකේ වොලියම් එක වෙනම තියෙනවා, LED එකේ වෙනම තියෙනවා. එතකොට රෙකෝඩින් පැත්ත පුළුවන් අපි සිං කරන එක. ඊට පස්සේ මෙනු එකට ගිහිල්ලා අපිට එකෝ එක හදාගන්න පුළුවන්. බේස් ට්‍රෙබල් ඒ ටිකත් මෙනු එකට ගිහිල්ලා අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට අමතරව වෙනම අර ඒකත් ඉතින් අර කියනවා වගේ ප්‍රීමියම් විදිහටම තියෙනවා. මේ පැත්ත ඕපන් කරලා, එතකොට ඔන් ඔෆ් කරන ස්විච් එක මෙතන තියෙනවා. ඊට පස්සේ මේකේ ඩිරෙක්ට් කරන්ට් වෙනම පිටිපස්සේ තියෙනවා. මං ඒක පෙන්නන්නම්. ඊට අමතරව මෙතන පුළුවන් DC 15 watt වලින් චාර්ජ් කරගන්න පුළුවන්. එහෙම චාර්ජ් ඒ කියන්නේ වාහනයකට ගාලා චාර්ජ් කරගන්න පුළුවන්. මේකට වයර්ලස් මයික් දෙකක් හම්බ වෙනවා. තව මයික් දෙකක් ප්ලග් කරගන්න පුළුවන්. ගිටාර් එක ප්ලග් කරගන්න පුළුවන්. ඔක්ස් කේබල් එකක් ප්ලග් කරගන්න පුළුවන්. USB පුළුවන්. මෙමරි කාඩ් ඒ ටික ඔක්කොම තියෙනවා. එතකොට මේකේ මේ හැන්ඩල් එකේ හැන්ඩල් දෙකක් තියෙනවා. ඔව්, හැන්ඩල් දෙකක් තියෙනවා. එකක් මල්ලි සාමාන්‍යයෙන් අපිට ඔය පොඩි වැඩවලදී එහෙට මෙහෙට අරගෙන යන්න ඒ ටික කරගන්න පුළුවන්. හොඳ ඒ කියන්නේ heavy duty handle එකක් තියෙන්නේ. ඊට අමතරව ඒ හැන්ඩල් එකට අමතරව මෙතන තියෙනවා සාමාන්‍යයෙන් අපිට මෙන්න අර බැගේජ් සිස්ටම් එකට එන හැන්ඩල් එකකුත් තියෙනවා. ඉතින් ඒකෙන් පුළුවන් තල්ලු කරගෙන යන ඒ ටික කරගන්න. ඉතින් මේකේ පිටිපස්ස ගත්තොත් අපිට පේනවා ඩිරෙක්ට් කරන්ට් එක. ඔව්. ඕකේ මල්ලි අර දැන් මං ඔයාලට පෙන්නුවේ අතන වෙනම අර DC port එකකුත් තියෙනවනේ, DC port එකක් තියෙනවනේ. ඒ මෙතන කෙලින්ම ඩිරෙක්ට්ම පෝට් එකක් තියෙනවා. AC port එකක් තියෙනවා. ඒ කියන්නේ මේක ඔයා බින්දුවට චාර්ජින් බැස්සත් ඔයාට මේක ප්ලග් කරගෙන වැඩ කරන්න පුළුවන්. සාමාන්‍ය පැය පහක් හයක් රීචාර්ජබල් වැඩ කරගන්නත් පුළුවන්. ඉතින් බේස් හෝල් එක මෙතන තියෙනවා. සුපිරි රෝද දෙකක් තියෙනවා. නිකන් අර මේවා නෝමල් එකේ නෙමෙයි තියෙන, හොඳට පේනවා. ඉතින් මේකේ මේ ප්ලාස්ටික් එක එහෙම ආයි මේ සුපිරි ප්ලාස්ටික් එකක් තියෙන. මේක ඕන නම් ඔයාට වාහනයක නම් පෙරලලා තියන්න පුළුවන්. මේ වගේ ග්‍රිප් හතරක් තියෙනවා. ඒ කියන්නේ කාර් එක වගේ නම් මේ පෙරලලා පිටිපස්සේ දාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ පැත්තේ වෙනම අර අපි මේකේ කලින් අර වීඩියෝ එකක් ගොඩ කාලයකට කලින් කරා මේ බ්‍රෑන්ඩ් එක ගෙනාපු ගාම. මේක නිකන් අමුතුම මේ අර මේ වගේ අමුතුම ෆීලිං එකක් එක්ක තියෙන. ඉතින් මේක ඒ පැත්තේ එහෙමයි දැල පැත්ත ගත්තත් ඉතින් මාරම ෆිනිෂින් මේක. ඉතින් මේ ස්පීකර් එකට මේ වගේ ප්‍රීමියම් ක්වොලිටි මයික් දෙකක් හම්බ වෙනවා. ඔව්, මේ පාර සුපිරිම මයික් දෙකක් තියෙනවා. මේක හැබැයි බැටරි දෙකක් දාන්න ඕනේ. බැටරි දෙකක් දාලා ඉතින් හොඳට පාවිච්චි කරගන්න පුළුවන් හොඳ මයික් එකක්. හොඳ හෙවි මයික් එකක්. ඒක කට්ටියට පේනවා ඇති. ඒ වගේ මයික් දෙකක් එනවා. ඊට අමතරව ඩිරෙක්ට් ගහන වයර් කෝඩ් එක හම්බ වෙනවා. තව අපිට ඒකට අමතරව, හොඳ රිමෝට් එකකුත් හම්බ වෙනවා. මේකනොත් අපිට පුළුවන් ක්වොලිටි වෙන මූඩ් වෙනස් කරගන්න, රෙකෝඩින් ඒ ටික ඔක්කොම අරක තියෙන ෆන්ක්ෂන් ටික ඔක්කොම මේකෙත් තියෙනවා. ඉතින් මෙච්චර ප්‍රීමියම් ලුක් එකක් තියෙන මේ ස්පීකර් එක අයියේ ගොඩක් ගණන්ද කොහොමද මේ ක්වොන්ටිටි ප්‍රමාණය? මොකද මුලින්ම ආවේ සීමිත ප්‍රමාණයයි ගොඩක් අයට ගන්න බැරි වුණා. දැන් කොහොමද? ඔව්, මේක මල්ලි ඉතින් මේ අපි ලොකු මිලකට නෙමෙයි කොහොමද දෙන්නේ. අපි ගොඩක් කට්ටිය දන්නවා අපි ඉතින් පාටි බොක්ස් කලාව වෙනස් කරා වගේම මිලත් එහෙම ලොකු අසාධාරණ ගණන් කියන්නේ නෑ. තව දෙයක් කියන්න ඕනේ, අපි මාස 6ක් හැම එකටම වොරන්ටි දෙනවා. එතනින් පස්සේ වුණත් රිපෙයාර් පැත්ත අපේ හැම එකම ඒ විදිහටම කරගන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් නෑ. මේව ඉතින් බිම වැටලා හවුසින් කැඩුනත් අපි ගාව බඩු තියෙනවා. ඉතින් අපි මේ පාර ඇත්තටම කිව්වොත් ලොකු ක්වොන්ටිටි එකක් නැහැ. ගිය පාර වගේම තමයි. ඉතින් මේක අපි අර මේ ගිය පාරත් ගෙනාවේ සාම්පල් වගේ ගෙනාපු ලොකු ක්වොන්ටිටි එකක් ගෙනාවේ නෑ. ගොඩක් ෂොප් වලින් එහෙම අරගෙන ගිහිල්ලා අපි වික්කා. ඉතින් මේ පාර අපි දෙන්නේ මල්ලි 29,900කට මාස 6ක වොරන්ටිත් එක්ක. ඉතින් කියන්න ඕනේ මේ ගන්න කට්ටිය ඉන්නවනම් අපිට කලින් පොඩ්ඩක් දැනුවත් කරලා ඉක්මනට ඇවිල්ලා අරගන්න ලොකු ක්වොන්ටිටි එකක් නැති හින්දා. ඉතින් සුපර් එම් මේ තන්ඩර්බෝල්ට් කරපු කට්ටියගේම තමයි මේකත්. ඉතින් ආයි ඒගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් ගැන, ඒගොල්ලන්ගේ ඒ කියන්නේ බ්‍රෑන්ඩ් එකේ තියෙන සවුන්ඩ් ගැන එහෙම ඉතින් ආයි අපිට දෙපාරක් කතා කරන්න දෙයක් නෑ. එහෙම සම කළ නොහැක. අන්න හරි, එහෙම තමයි. ඉතින් සීමිත ප්‍රමාණයක් ස්පීකර් ඇවිල්ලා තියෙන්නේ. දැන්ම මේ නම්බරයට කෝල් කරලා ඔයාගේ ස්පීකර් එක වෙන් කරලා ගන්න. අපේ ෂොප් දෙකම ඕපන් වෙලා තියෙනවා. නුවර පාර මහරහන්දිය සහ නුවර පාර ඉඳාමුර හන්දිය.